my YouTube channel. මං හිතනවා ඔයගොල්ලන් හැම කෙනෙක්ම හොඳින් පරිස්සමින් ඉන්නවා ඇති කියලා. ඉතින් එන්න අද ව්ලොග් එකෙන් මාත් එක්ක යමු අබු ඩාබි වල තියෙන රෝමන් කැතලික් චර්ච් එකකට. ඉතින් අපිත් මේ චර්ච් එකට ගියේ ෆස්ට් ටයිම්. ඒකේ නම සෙන්ට් ජෝසප්ස් චර්ච්. ඉතින් අබු ඩාබි අවට ඉන්න ගොඩක් අය කැතලික් ක්‍රිස්තියන් අය මේ චර්ච් එකට තමයි යන්නේ. ඉතින් මමයි අපේ අක්කිටයි දෙන්නටම නිවාඩු දවසක් හම්බ වුණ වෙලාව බලලා අපි හිතාගෙනම හිටියා චර්ච් එකට අනිවාර්යෙන් යන්න ඕනේ කියලා. ඉතින් ටිකක් හොයලා බැලුවම තිබුණ ගොඩක් අය කිව්ව හොඳයි කියලා හිතුණ නිසා අපිත් මේ චර්ච් එකට ගියා. අපි යනකොට අපිට ටැමිල් මාස් එකක් තමයි ඒ වෙලාවට සෙට් වුණේ. ඉතින් අපි මාස් එකටත් හිටියා. ඒ වගේම දිව්‍ය සත්ප්‍රසාද වහන්සේත් ලබාගෙන එන ගමන් අපි පොඩ්ඩක් ඉතින් නිවාඩු දවස මොන හරි දෙයක් කාලා ස්පෙන්ඩ් කරන්න ඕන නිසා පීට්සා හට් එකට ගියා. ඉතින් UAE වල පීට්සා හට් එකකට ගිය ෆස්ට් ටයිම් තමයි මේ. මොකද ලංකාවේ කොච්චර ගිහින් තිබුණත් මෙහෙ කොහොමද කියලා එක්ස්පීරියන්ස් කරන්න හම්බුනේ එදා තමයි. ඉතින් කම්පෙයාර් කරලා බලද්දි කියන්න තරම් වරදක් නැහැ. හැබැයි to be honest ලංකාවේ පීට්සා වල මීට වැඩිය පොඩි විශේෂ රසක් තියෙනවා කියලා අපිට දැනුණා. සමහර විට ඒක it depends. ඒක අපිට හුරු රස නිසා වෙන්නත් ඇති. ඊට පස්සේ අපි ගියා ඒ අවටම තියෙන පාක් එකකට. ඉතින් පාක් එකට ගිහින් චුට්ටක් වෙලා වෙලාව ස්පෙන්ඩ් කරලා අපි ඒ විදිහට තමයි අපේ ඩේ ඔෆ් එක ගත කළේ. Okay, so we came to the park and now we are heading to the home. Yeah, and we went to the Pizza Hut and we had a good time here today. So yeah, it was a good day. ඉතින් ඊට පස්සේ ඒ විදිහට දවස ස්පෙන්ඩ් කරලා අපි ආපහු ගෙදර එන්න පිටත් වුණා. ඉතින් මෙහෙට ආවට පස්සේ අපි ගියපු සෙකන්ඩ් ඩේ අවුටින් එක තමයි මේ. ෆස්ට් එකේ ව්ලොග් එකක්ම මට කරන්න හම්බුන්නේ නෑ. හැබැයි චූටි ක්ලිප්ස් ටිකක් තියෙනවා. මං ඒකත් YouTube fam එකත් එක්ක ෂෙයා කරගන්න බලාපොරොත්තු වෙනවා. තවත් ඉස්සරහට මෙහෙ වෙන දේවල් ගැන day to day updates වැදගත් වෙන තොරතුරු ඔයගොල්ලන්ත් එක්ක ෂෙයා කරගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එතකන් ඔයගොල්ලන් හැම කෙනෙක්ම හොඳින් සතුටින් පරිස්සමින් ඉන්න. Thank you so much for watching. I hope you all enjoyed this video. Bye bye.